ඒක නෙමෙයි ඔයා මේ කොහේ යන ගමන්ද? ඒක නෙමෙයි ඔයා මේ දවස්වල කොහෙද වැඩ කරන්නේ? ඒක නෙමෙයි කරුණාකරලා මට ඔයාගේ නම කියන්න පුළුවන්ද? මෙන්න මේ විදිහට ඔයා කොහොමද යම්කිසි කෙනෙකුගෙන් ඉංග්‍රීසි වලින් අදහස් අහන්නේ? අන්න ඒ පිළිබඳව තමයි ඔයා මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න යන්නේ. ඔය ඒක නෙමෙයි කියන අදහස ගන්න අපි පාවිච්චි කරන පොඩි වචන තුනක්. ඒ තමයි by the way කියන වචන තුන. by the way, by the way. ඒක නෙමෙයි ඔයා මේ කොහේ යන ගමන්ද? ඔයා මේ කොහේ යන ගමන්ද? නිතරම ඔයා ඔය වගේ දේවල් අහනවනේ. ඔයා මේ කොහේ යන ගමන්ද අදහස දෙන්නේ where are you off to? Where are you off to? ඒක නෙමෙයි by the way ඔයා මේ කොහේ යන ගමන්ද? where are you off to? දැන් ওই කොටස් දෙක එකට සම්බන්ධ වුණාම by the way where are you off to? ඔයා මේ කොහේ යන ගමන්ද? තාමත් ඔයාලට කෙනෙක් එක්ක ෆේස් ටු ෆේස් ඉංග්‍රීසි කතා කරන්න බැරිද? එහෙම කතා කරද්දී වරදිනවද? ප්‍රශ්නයක් අහන්න බැරිද? ප්‍රශ්නයක් අහපුවාම උත්තර දෙන්න බැරිද? ඉතින් මේ වගේ ගැටලු ඔයාලට තියෙනවා වෙන්න පුළුවන් ඉංග්‍රීසි භාෂාව භාවිතා කරද්දී. ඉතින් මේකට හොඳම විසඳුමක් තියෙනවා. අගෝස්තු මාසයේ 16 වෙනිදා මගේ අලුත්ම ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාව පටන් ගන්නවා. මේක මම දේශනයක් දෙන පාඨමාලාවක් නෙමෙයි. මම උගන්වීම් කරන දේවල් ප්‍රායෝගිකව පන්තිය තුලදී කතා බහ කරලා පුහුණු වීම කරන්න පුළුවන්. ඉතින් හොඳ පුහුණුවක් නැත්නම් අපිට කෙනෙක් එක්ක ඉංග්‍රීසි කතා කරන්න බෑ. නිකන් ගුරුවරයෙකුගේ දේශනයක් විතරක් අහගෙන අපේ කට ඉංග්‍රීසි කතා කරන්න හුරු වෙන්නේ නැහැ. ඉතින් එහෙම හුරු වෙන්න නම් අපි ප්‍රායෝගිකව පුහුණු වෙන්න ඕනි. මේ පාඨමාලාව ඇතුළේදී ඔයාලට පුළුවන් පාඨමාලාවට සම්බන්ධ වෙන කට්ටියත් එක්ක වගේම මාත් එක්කත් ඉංග්‍රීසි භාෂාව ලස්සනට කතා කරන්න පුහුණු වීම කරන්න. මෙම අලුත්ම පාඨමාලාව පටන් ගන්නවා අගෝස්තු 16 වෙනිදා. මේක මාස දෙකක් තියෙනවා. සඳුදා, බදාදා, සිකුරාදා යන දවස් තුනේම රෑ 7:30 ඉඳලා 9:30 දක්වා පැවැත්වෙනවා. ඉතින් කිසිම වයස් භේදයකින් තොරව ඕනම කෙනෙකුට වයස අවුරුදු 10 ඉඳලා 80 90 දක්වා ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. ඕනම ශාස්ත්‍රයක රැකියාවක් කරන කෙනෙක්, ඕනම ශාස්ත්‍රයක අධ්‍යාපනය ලබන කෙනෙක්, ලංකාවේ වගේම විදේශගත වෙලා ඉන්න ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්නත් පුළුවන්. මේ සම්බන්ධයෙන් ඔයාලට වැඩිදුර විස්තර දැනගන්න අවශ්‍ය නම් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට ඔයාගේ නම සඳහන් කරලා මට මැසේජ් එකක් එවන්න. ඊට පස්සේ මම ඔයාලට සියලුම විස්තර දෙනවා. 16 වෙනිදා ඉඳලා ඔයාලට පාඨමාලාවට සම්බන්ධ වෙලා ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වීම කරන්න පුළුවන්. ඒක නෙමෙයි ඔයා කොහෙද ජීවත් වෙන්නේ? ඒක නෙමෙයි by the way ඔයා කොහෙද ජීවත් වෙන්නේ? where do you live? Where do you live? ඒක නෙමෙයි ඔයා කොහෙද ජීවත් වෙන්නේ? By the way, where do you live? By the way, where do you live? ඒක නෙමෙයි ඔයා කොහෙද ජීවත් වෙන්නේ? ඔයාට අලුතෙන් කෙනෙක් හම්බ වෙනවා. අඳුරන්නේ නැති කෙනෙක්. ඉතින් එයාත් එක්ක කතා බහ කරගෙන යද්දී ඔයා ටිකක් හිතවත් වෙනවා එයා එක්ක. එතකොට ඔයා අහනවා ඒක නෙමෙයි ඔයා කොහෙද ජීවත් වෙන්නේ? By the way, where do you live? ඒක නෙමෙයි කරුණාකරලා මට ඔයාගේ නම කියන්න පුළුවන්ද? ඉතින් කෙනෙක් එක්ක ඔයා හිතවත් වෙලා එයාගේ ටිකක් කතා බහ කර කර ඉද්දී ඔයා අහනවා ඒක නෙමෙයි කරුණාකරලා මට ඔයාගේ නම කියන්න පුළුවන්ද? කරුණාකරලා මට ඔයාගේ නම කියන්න පුළුවන්ද? Could you please tell me your name? Could you please tell me your name? හරිම polite විදිහට ආචාරශීලී විදිහට අහනවා කෙනෙක්ගෙන් එහෙනම් ඒක නෙමෙයි කරුණාකරලා මට ඔයාගේ නම කියන්න පුළුවන්ද? ඒක නෙමෙයි නම් අර වචන තුන මතකනේ by the way කරුණාකරලා මට ඔයාගේ නම කියන්න පුළුවන්ද? Could you please tell me your name? ඒක නෙමෙයි එහෙනම් by the way could you please tell me your name? By the way could you please tell me your name? ඒක නෙමෙයි කරුණාකරලා මට ඔයාගේ නම කියන්න පුළුවන්ද? ඒක නෙමෙයි කොහොමද දැන් ඔයාගේ තාත්තට වගේ හිතවතෙකුගේ එහෙම නැත්නම් සමීප යාළුවෙකුගේ තාත්තා කෙනෙක් පහුගිය දවස්වල අසනීප වෙලා හිටියා. ඉතින් ඒ යාළුවා ඔයාට හම්බුනහම අහනවා ඒක නෙමෙයි ඔයාගේ තාත්තට දැන් කොහොමද? ඒක නෙමෙයි නම් by the way
ඔයාගේ තාත්තට දැන් කොහොමද? How's your father now? How is කියන එක කෙටි කරන්න පුළුවන්. How's your father now? By the way, how's your father now? ඒක නෙමෙයි දැන් ඔයාගේ තාත්තට කොහොමද? ඒක නෙමෙයි ඔයා මගේ පර්ස් එක දැක්කද? සමහර වෙලාවට ඔයාට පර්ස් එක තියපු තැන මතක නැහැ. එහෙම නැත්නම් ඔයාගේ කී එක තියපු තැන මතක නැහැ. වොච් එක තියපු තැන මතක නැහැ. ඔය වගේ හදිස්සියේ පර්ස් එක හොයනවා ඔයා. එතකොට ඔයාට ටිකක් ඒක හොයන්න අමාරුයි. ගෙදර කෙනෙකුගෙන් අහනවා නැත්නම් වයිෆ්ගෙන්, දරුවෙක්ගෙන්, සහෝදරයෙක්ගෙන්, සහෝදරියකින් අහනවා. ඒක නෙමෙයි ඔයා මගේ පර්ස් එක දැක්කද? ඔයා මගේ පර්ස් එක දැක්කද නම් did you see my purse? Did you see my purse? ඒක නෙමෙයි. By the way, did you see my purse? By the way, did you see my purse? ඒක නෙමෙයි. ඔයා මගේ පර්ස් එක දැක්කද? ඒක නෙමෙයි. ඔයා ඊයේ පොලට ගියාද? ඒක නෙමෙයි. ඔයා ඊයේ පොලට ගියාද? දැන් අපි කතා කරගෙන තියානවා නේද? ඒක නෙමෙයි. ඔයා ඊයේ පොලට ගියාද? ඔයා ඊයේ පොලට ගියාද නම් did you go to the market yesterday? Did you go to the market yesterday? ඒක නෙමෙයි. By the way, did you go to the market yesterday? By the way, did you go to the market yesterday? ඒක නෙමෙයි. වට පුළුවන්ද මට අද හවස කෝල් එකක් දෙන්න? ඒක නෙමෙයි. By the way, can you call me today evening? එහෙම නැත්නම් this evening? By the way, can you call me this evening? ඒක නෙමෙයි. වට පුළුවන්ද මට කෝල් කරන්න අද හවස? By the way, can you call me this evening? Today evening කියන්නත් පුළුවන්. Right? ඒක නෙමෙයි. ඔයා ඊයේ හවස කොහෙද ගියේ? ඔයා කොහෙද ගියේ ඊයේ හවස? Where did you go yesterday? ඔයා කොහෙද ගියේ ඊයේ හවස? හැබැයි ඒකට අර ලස්සන වචන තුන එකතු වෙන්න ඕනේ. By the way. By the way, where did you go yesterday evening? එහෙම නැත්නම් last evening කියන්නත් පුළුවන්. Where did you go yesterday evening? එහෙම නැත්නම් last evening? ඒක නෙමෙයි. ඔයාගේ සහෝදරයා නැත්නම් වැඩිමහල් සහෝදරයා කොහෙද වැඩ කරන්නේ? ඒක නෙමෙයි. ඔයාගේ වැඩිමහල් සහෝදරයා කොහෙද වැඩ කරන්නේ? අපි යාළුවෝ හිතවතුෝ හම්බුනාම එහෙම අහනවනේ. ඔයාගේ සහෝදරයා කොහෙද වැඩ කරන්නේ නම් where does your elder brother work? ඔයාගේ වැඩිමහල් සහෝදරයා නැත්නම් අයියා වැඩ කරන්නේ. ඒක නෙමෙයි. ඔයාට පුළුවන්ද අද හවස අපේ ගෙදර එන්න? Okay? By the way, can you come our home this evening? By the way, can you come our home this evening? ඔයාට පුළුවන්ද අද හවස අපේ ගෙදර එන්න? ඒක නෙමෙයි. By the way, can you come our home this evening? අද හවස ඔයාට පුළුවන්ද අපේ ගෙදර එන්න? ඒක නෙමෙයි. වහීද? වහීද? නෙමෙයි. වහීද? By the way, වහීද, will it rain? Will it rain? මේ මම මෙතන කියලා දෙන උදාහරණ පිළිබඳව මම එක එක grammar patterns වල උදාහරණ වාට කියලා දෙන්නේ. ඒවා පිළිබඳව යම්කිසි ගැටලුවක් තියෙනවා නම් ඔයා මට කෝල් එකක් ගන්න. ස්ක්‍රීන් එකේ මගේ නම්බර් එක තියෙනවා. මට කෝල් එකක් අරගෙන අහන්න. බොහෝ වෙලාවට ඔයා කමෙන්ට් එකක් දාලා ප්‍රශ්නයක් අහුවට මට ඒකට උත්තර දෙන්න වෙලා නැති වෙයි. මම කලින් දවසකත් කියලා ඇති. බොහොම කාර්යබහුලයි. ඒ නිසා මේ මට කෝල් එකක් ගන්න. කෝල් එකක් අරගෙන ඔයාට තියෙන ගැටලුව අහන්න කමෙන්ට් එකක් දාන්න. හොඳයි. ඔයාට මේ අදහස මේ වාක්‍ය ටික ඔයා කමෙන්ට් එකක් විදිහට දාන්න. හැබැයි ඔයාට ගැටලුවක් තියෙනවා නම් ඔයා මට කෝල් එකක් ගන්න. කෝල් එකක් අරගෙන ඒ පිළිබඳව අහන්න. මොකද එක එක විදිහේ grammar patterns මම මෙතනදී මේ by the way කියන phrase එකත් එක්ක සම්බන්ධ කරන්න. right. okay. අපි තව අදහස් කීපයක් ඉගෙන ගමු. right. ඒක නෙමෙයි. ඔයාට මොකද වුනේ? ඔයාට මොකද වුනේ? What happened to you? What happened to you? ඒක නෙමෙයි. By the way, what happened to you? ඒක නෙමෙයි. ඔයාට මොකද වුනේ? By the way, what happened to you? ඒක නෙමෙයි. ඔයාගේ අම්මා කොහෙද? ඔයාගේ යාළුවෙක් ගෙදරට ඇවිල්ලා කතා බහ කර කර ඉද්දි වෙනතරම් අම්මත් ඇවිල්ලා කතා කරනවා පුතේ කොහොමද? ඒ වගේ තොරතුරු අහනවා.
ඉතින් අද අම්මා දකින්න නෑ සමහරට අය බෙහෙත් ගන්න ගිහිල්ලා එහෙම නැත්නම් ඔයගේ වෙන නෑදෑ කෙනෙකුගේ ගෙදර ගිහිල්ලා. ඉතින් අම්මා ගෙදර නැති වුණා දැක්කම ඔයගේ යාළුවගෙන් අහන්න පුළුවන්. ඒක නෙමෙයි. ඔයගේ අම්මා කොහොද? කොයි වගේ අම්මා? By the way, where's your mother? Where is your mother? ඕ කෙටි කරන්න පුළුවන්. Where's your mother? By the way, where's your mother? ඒක නෙමෙයි. ඔයගේ අම්මා කොහෙද? ඒක නෙමෙයි. ඔයාට ඔයාගේ A level results ලැබුණාද? By the way, did you get your A level results? A level වෙනකොට O level සාමාන්‍ය පෙළ ප්‍රතිඵල. By the way, did you get your O level results? ඒක නෙමෙයි. ඔයාට ඔයාගේ O level result ලැබුණාද? Right? එහෙනම් පැහැදිලිද මේ උදාහරණ දෙක? By the way, did you get your A level results? ඊළඟ උදාහරණේ by the way, did you get your O level results? Right? ඒක නෙමෙයි. මට ඔයත් එක්ක ටිකක් කතා කරන්න ඕනේ. By the way, I want to talk with you for a while. By the way, I want to talk with you for a while. For a while කියන ටික වෙලාව. Okay? ඔය want to වෙනකොට I wanna talk with you for a while ගන්නත් පුළුවන්. By the way, I want to talk with you for a while. ඊට පස්සේ want to වෙනකොට I wanna talk with you for a while. ඒක නෙමෙයි මටවත් එක ටිකක් කතා කරන්න ඕනේ. ඒක නෙමෙයි. ඔයාට මතකද අපේ පන්තියේ අපේ classmate නිමල්? By the way, do you remember our classmate Nimal? He went on abroad last week. එයා ගිය සතියේ රට ගියානේ. ඒක නෙමෙයි. ඔයාට මතකද our classmate අපේ පන්තියේ යාළුවා නිමල්ව? By the way, do you remember our classmate Nimal? He went on abroad last week. එයා ගිය සතියේ රට ගියා. right ඉතින් මේ විදිහට මේ by the way කියන pattern එකත් එක්ක හරි ලේසියෙන් සරලව ලස්සනට අදහස් කතා කරන්න පුළුවන්. ඉතින් මේක ඔයා හොඳට පුරු වෙන්න මේ patterns පිළිබඳව ගැටලුවක් තියෙනවා නම් මට call එකක් අරගෙන ඒ ගැන निराකරණය කරගන්න. right මම ඉතින් ඔයාලට සුබ පතනවා මේ දේවල් හොඳින් පුහුණු වීම කළා හොඳ දැනුමක් අරගන්න පුළුවන් වෙයි කියලා. right so goodbye.